සෙනවිරත්න කඩවර දේව කන්නලව්. සාදෝ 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 කියා වැන්දේ, බැහැත් වැන්දේ, දොහොත් මුදුන් වැන්දේ, පසක පීටුවා වැන්දේ, හුරුවත් නුහුරු කර වැන්දේ, නුහුරුවත් දුරු කර වැන්දේ. සෙනවිරත්න මුල් කඩවර ස්වාමී දරුවාණන් වහන්සේ රාහුලු දහසක් ලෝහුලු දහසක් නිමෙන අතරේදී කතරගමේ කන්දා ස්වාමීන් වහන්සේ කැඩුව මුහුදු කර දිය වලල්ල සත්වාරයක් ගමන් කරවා අසුර බවට වැඩම කරවා අසුරයන් සමග යුද්ධ කොට දිනා සූර්ය මණ්ඩලයේ උණු කරවාගෙන කතරගමේ දිව්‍ය හාමුදුරුවන් වහන්සේගේ දකුණු කඩේ මුර දේවය කරන්නා වූ දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ ඉර සඳ පවතින අතුරු කාලයකට අහස පොළොව පවතින අතුරු කාලයකට මෙලොව පස්වාන් දහසකට වරන්ගත් සෙනවිරත්න මුල් කඩවර දිව්‍ය හාමුදුරුවන් වහන්සේ ඔබ වහන්සේ කලා රටට කලාගම් හත්පත්තුවට කලාවියට වැඩ වරන් ලබාගෙන කලා වැව මැදින් කල වැල වැට කරලා වැව බැන්දාව. කලා වැවට අග රජකම් කීර්ති සෙනවිරත්න අධිකාරම් නාමයක් ලබාගෙන තමන් වහන්සේ සඟ සැට නමකගේ ගෙල කඩාගෙන කලා වැවට පැන දිවිදි එදා කඩවර යක්ෂයා වී මේ නර ලොව කෙළි පුද ගන්නට වරන් ගත්තා. සත්‍යවාදී සැබෑවේ නම් සුරාසුර යුද්ධයේදී සූර්යය උදා කරමින් එළවෙන්නට සත්පැයක් තියා කතරගම දිව්‍ය හාමුදුරුවන් වහන්සේගේ දකුණු වාහ කඩට වැඩම කරා වූ සෙනවිරත්න මුල් කඩවර දිව්‍ය හාමුදුරුවන් වහන්සේ රත්න කඩවර, මල් කඩවර, දල කඩවර, අම්මාන කඩවර, රීරි කඩවර, සජ්ජය කඩවර ආදී කඩවර යකුන්ට නායක ශ්‍රී නායක උතුම් වූ සෙනවිරත්න මුල් කඩවර දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ ඔබ වහන්සේගේ අන ගුණ නැන තෙද බල දැන හැඳිනගෙන ඔබ වහන්සේට පූජා පවත්වන්නා වූ කන්නලව් කරන්නා වූ මටත් මාගේ අඹ දරුවන්ටත් ඉන්න සිටින ගේ දොරටත් කරන කියන රැකී රක්ෂාවටත් ඥානවාදී ආදියටත් හරක බාන ඇතුළු සියලු දේ ආරක්ෂා කරගන්නට වරම් වදාරන සේක්වා. 890 රෝග 990 ව්‍යාධි 203ක් අතුරු ආන්ත්‍රා කෝටියක් අපල උපද්‍රව දුරු කළවලා දෙවි දෝෂාන්ධකාරං ඇස්වහා දෝෂ කටවහා දෝෂ හෝවා දෝෂ දුරු වෙලා ගුණ වෙලා උතුම් වූ සෙනවිරත්න කඩවර දිව්‍ය හාමුදුරුවන් වහන්සේගේ පිහිට ආරක්ෂාවත් ලැබිලා ඔබ දිව්‍ය හාමුදුරුවන් වහන්සේට පින් ලබා ගන්නට ඔබ වහන්සේගේ ආකර්ෂණයක් ඔබ වහන්සේ මුදුන්පත් කොට පිරිවර දේවතාවුන් වහන්සේලාගේ ආකර්ෂණයන් ඔබ දිව්‍ය හාමුදුරුවන් වහන්සේගේ යන වරම් බල වරම් තෙද වරම් සෘද්ධි වරම් භාෂා වරම් ඥාන වරම් මුඛ වරම් යන්ත්‍ර මන්ත්‍ර තෙල් බෙහෙත් අඳුන් සඳුන් ජීවම් දිට්ඨි ආකර්ෂණ වලල්ලට සත්‍ය වේග පත් අත්කර වරම් දීලා කරන කියලා සියලු කටයුතු සාර්ථක වෙලා ලෝක සත්වයා කෙරෙහි ඔබ වහන්සේගේ ආශිර්වාදයෙන් ජය සතුට සැප සම්පත් ලැබිලා වෙනත් නුවන් දිරමක් වැද්ද සිද්ධ නොවේ සත්ත පේන කියන්ට මට වරම් මාලා ලබා දී ආරක්ෂා වෙන්න පිනට පිහිට වෙනවා. පින් ගන්නමයි. ආයු බොහෝ වේවා, ආයු බොහෝ වේවා, ආයු බොහෝ වේවා. ශ්‍රී කඩවර දේව මල් යහන් කවි. දෙයන් ගොනු කර කැප මල් යහන සොමි බර පුද ගන්න එකවර වඩින් දැන් සොම් නසින් කඩවර වචනයෙන් එකවර වනසා දමන කඩතිර මේ පුදගෙන මනහර වඩිති දලන් ඇති දෙවිඳු කඩවර නාන තැන දිය වර රැක සිටින තොට කඩවර දෙවිඳුනේ එකවර වඩින් මේ මල් යහන මනහර ගම්පියස පසු කර යන ලිය දකින එකවර පාළු තැන තනි කර තැබූ දෙවියතිලු තනි කඩවර ගුවන් මෙර මුදුනින් පහන් විදුලිය විලසින් දෙවන් අවසරන් ඉතින් වඩින් කඩවර දෙවිඳු සැනකින් රන් තොරණේ වාස කරන කඩවර වන් අදිනේ ගෙන යන මුගුරු වැරසර රන් තොරණේ වාසල් යතුර මුරකර එන් ඉදිනේ ගොඩුව ගන්න කඩවර කුමාර කඩවර කියන යකුන්නේ අමාරු මායන් ලෙඩ නොකරන්නේ කුමාර කෙළියේ කෙලන් ඇවිදින්නේ කුමාර කඩවර ගොඩු කැප ගන්නේ දල කඩවර නම් කියන යකුන්නේ.. ඇදුගේ දළ අග අඩිය ගසන්නේ දළ මිස බිල්ලක් නොදෙමි කියන්නේ දළ කඩවර යකෝ ගොටු කැප ගන්නේ මල් කඩවර නම් කියන යකුන්නේ රජුගෙන් උයනේ කෙළං ඇවිදින්නේ මල් මිස බිල්ලක් නොදෙමි කියන්නේ මල් කඩවර යකෝ ගොටු කැප ගන්නේ ගිනි කඩවර නම් කියන යකුන්නේ ගිනි මොනරා පා විෂම දිලෙන්නේ විදුලියෙන් එළියේ කෙළං ඇවිදින්නේ ගිනි කඩවර යකෝ ගොටු කැප ගන්නේ පුලුටු මේ කඩවර කියන යකුන්නේ පුලුටු තියන තැන වද විමසන්නේ පුලුටු මිසක් වෙන දෙයක් නොදෙන්නේ පුලුටු මේ කඩවර ගොටු කැප ගන්නේ ලේ කඩවර නම් කියන යකුන්නේ ලේ ගැවසෙන තැන දින්දි හෙලන්නේ ලේ මිස බිල්ලක් නොදෙමි කියන්නේ ලේ කඩවර යකෝ ගොටු කැප ගන්නේ රීරි මේ කඩවර කියන යකුන්නේ රීරි තියන තැන වද විමසන්නේ රීරි මිසක් වෙන දෙයක් නොදෙන්නේ රීරි මේ කඩවර ගොටු කැප ගන්නේ නොවන් වරද තෙද කඩවර දෙවිදුනි මගේ බස විපුලේ ගුවන් තලයේ සඳසේ මයේ සතුන් සැමට ඔබගේ බලේ. මෙන් මේ කවි බොළඳ මියුරු දෙවියන් අට ඔප්පු කළේ මෙවන් දුකට මග හැරියෝ ඉතින් ජාති කරුම බලේ. මිත්‍ර උතුම් සෙනවිරත්න මුල් කඩවර වඩින කලට චක්‍ර රථය පැන නැගුණා වෙණිගුවනින් සිංහලයට. වස්ත්‍ර බරණ නීල චන්ද්‍ර රේඛා ලංසන විලසට චිත්‍ර උතුම් සෙනවිරත්න බැල්ම හෙළති බත් ගොටුවට. රත් නිල්ලා රතු තොප්පිය සිරස දරාලා ඔප කොට රැලි අල්ලා නීල වර්ණ පේස රත්න සලුව ඉඟට. රත් නිල්ලා බීතරාම සැටය දරලා දෙවුරට දිසිවිල්ලා වැඳ පල්ලා සෙනවිරත්න කඩවරනට. මන්නාරම මඩ කලපුව අලව් කරේ වැඩ සිටියද සංඝනාද කළං ඉඩමක මෙරු යුගන්ධර සිටියත් ලංකාවේ මුහුදු කරේ ධාතු නිධානෙක සිටියත් අටවිසි මුනියන් අනදනි දොත් කඩවර දෙව් සැනෙන් වඩිත. මන්නාරම මඩ කලපුව අලව් කරේ වැඩ සිටියන් පංචනාද කලං ඉඩමක මෙරු යුගන්ධර සිටියත් ලංකාවේ මූදු කරේ ධාතු නිධානෙක සිටියත් දන්ත දාත අනදනි තොත් කඩවර දෙව් සැනෙන් වඩිත. කඳ කුමරුන් වඩින කලට නිතරම දේවතා වඩින්ට යකඩ දොළොස් දහසින් තැනු පන්දම සුරතින් දරන්ට. වමතට යකදාව රැගෙන දැඩියන් සෙන් මුර කරන්ට කන්ද ස්වාමිටත් බැරිලු ගොඩුව නොදී වළක්වන්ට. සුදු හරකුන් ගාල් සතර බර වෙලා වැඩ සිටින්ට ලේවායේ මැණික් ගලේ කෙල කෙල සැපසේ වඩින්ට. කදිරමලේ කන්ද බලා රන්තොරණේ මුර කරන්ට එළි වෙනසත් පැයෙන් ඇතුළත. කඩවර දෙවතා වඩින්ට දමාගෙන වරල දෙපසට රිදෙන්ට දමාගෙන වලලු දෑතේ නද දෙන්ට දෙපා දෙපසේ පැති ගෝමර දිලිසෙන්ට සිනාසිසි තෙද කඩවර දෙවියන්ට.